මම සමන්තා කුමාරි මාරසිංහ මම ආවේ අනුරාධපුරේ ඉඳලා මම හිතන්නේ අපේ කට්ටියගෙන් දුරම කෙනා මම සර්ට් එක්ක 2019 ඉඳලා මේ වැඩසටහන් වලට සම්බන්ධ වෙලා වැඩ කටයුතු කරගෙන යනවා. ඉතින් මම බොහොම සතුටින් අපේ ටීම් එකත් එක්ක එකතු වෙලා මේ වැඩ ටික කරගෙන යන කෙනෙක්. ඉතින් විවිධ පළාත් වලින් අපේ ඉංග්‍රීසි කැම්ප් එකට විවිධ පළාත් වලින් ඇවිල්ලා ඉන්නවා සහෝදර සහෝදරියන් ගුරුතුමියන් ඇවිල්ලා ඉන්නවා. සමහර අය පාලිකාවන්, සමහර අය දෙවෙනි පාලිකාවන් ඒ වගේ ඇවිල්ලා ඉන්නවා සම්බන්ධ වෙලා. ඉතින් හරි සතුටුයි. ඉතින් ආපු දවස් ඉඳලම රණ්ඩු වෙවි, යාළු වෙවි මේ වැඩසටහන කරගෙන ගියා. කෑ ගහගත්තා, බැනගත්තා, උයාගත්තා අපි කට්ටිය එකතු වෙලා. ඉතින් සතුටින් කෑවා බිව්වා, බෙදාගත්ත හැමදේම හිටියේ. ඇත්තටම අපි පළවෙනි ටීම් එක කියලා මම හිතනවා මේ කැම්ප් එකේ. සර් ඉස්සරහට දැන් සර් ආපහු එකතු කරගනි මේ වගේ ඉංග්‍රීසි කැම්ප් එක වෙනුවෙන් සර් ස්ටුඩන්ට්ස් එකතු කරගනීවි. ඇත්තටම හොඳ ගමනක් කියලා මම කියන්න කැමතියි. මේක අපේ ආරම්භය. අපි ටික දෙනෙක් සම්බන්ධ වෙලා තමයි පටන් ගත්තේ. ඒ සර්ගෙන් දක්වපු දායකත්වය සහ අපිට අනිත් ආපු විද්වත් මහත්තුරු නෝනලා ඔය ඔක්කොගෙම අපිට ලැබුණේ අපමණ සහායක්. ඉංග්‍රීසි භාෂාව සමහර ලාවට අපි කෙනෙක් අකමැති ඉගෙන ගන්න බෝරින් කියලා කියනවා අපි ඒකට. නමුත් අපි මෙතනදී ලස්සනට ඒක භාවිතා කරගෙන ප්‍රැක්ටිකලි පාවිච්චි කරන්න කොහොමද කියලා බලලා සර්ලාගේ අනුදැනුම ඇතුව විවිධත්වයකින් යුතුව මේ වැඩ කොටස අපි කරා. ඉතින් දවස් 10 බොහොම සතුටුයි. ලොකු දෙයක් ඉගෙන ගත්තා කියන්න පුළුවන්. ටීම් වර්ක් එක ගැන තවදුරටත් අපි ඉගෙන ගත්ත ගුරුවරු විදිහට. ලස්සන ප්‍රෝග්‍රෑම් ටිකක් දිගටම කරා. ඉතින් එතනදී අපේ ජානක සර්, වත්සලා මිස්, දිනිති මිස්, සුචරිත ඔබ මහතාට ගෞරවය පුද කරනවා අපිට ලබා දී දායකත්වය පිළිබඳව. ඉතින් අපි යාළුවෝ සහෝදර සහෝදරි විදිහට එකතු වුණා හැම වෙලේම. පුදුම දායකත්වයකින් සහෝදර බැඳීමකින් වැඩ ටික කරගෙන ගියා. ඉතින් මම කියන්නේ සර්ට ඊළඟ බැච් එක ගන්න, එකතු කරන්න, මුළු රට පුරාම ව්‍යාප්ත කරන්න භාෂාව දැනුම දීමේ සංකල්පය වෙනුවෙන් දීර්ඝ ශක්තිය ලැබේවා. සර්ට් එක ඉඳගෙන අනිත් හැම දෙනාටම ඒ ශක්තිය සැට දෙන්නත් ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. සුබ දවසක් හැමෝටම. අපි අගෝස්තු 4 වෙනිදා මෙතෙන්ට පැමිණියා දවස් 10ක ජාත්‍යන්තර පුහුණුවීම් කටයුත්තක් සඳහා. ඉතින් අපේ විදේශ මාධ්‍යයක් තමයි ඉංග්‍රීසි භාෂාව කියන්නේ. අපි සිංහල ජාතිකයෝ. ඉතින් අපිට අන්තර්ජාතික භාෂාවක් එක්ක ගැටෙන්න වර්තමානයේ තියෙන අවශ්‍යතාවය හොඳටම වැඩි. ඒ නිසා ඒකේ අවශ්‍යතාවය නිසා අපි මේකට සහභාගී වෙන්න ඕන කියලා තීරණය කරා. ඉතින් කමල්ගොඩ සර්ට ස්තුතිවන්ත වෙනවා. සර්ගේ ශක්ති ප්‍රමාණය අනුව සර් උපරිම උත්සාහයක් ගත්ත අපිට ඒ කටයුත්ත සාර්ථකව කරලා දෙන්න. එතෙන්දී අපේ මේ සර්, දිනිති මිස්, වත්සලා මිස්, සුචි අපිට ලොකු සහයෝගයක් දුන්න අපේ වැඩ කටයුතු කරගෙන යන්නේ. ඒ වගේම අපිට ලෙක්චරර්ස්ලා ගෙනත් දුන්නා. ඒගොල්ලොත් අපිට උපරිම සහයෝගයක් දුන්න අපිත් එක්ක වැඩ කරගෙන යන්න ඉදිරියට. අපේ අවශ්‍යතාවය අපි හැමෝම එක මට්ටමක ඉන්න පෙරපාසල් ගුරුවරු. ඉතා සියුම් වූ ළමා මනසත් එක්ක අපි ගනුදෙනු කරන කොටසක්. ඉතින් ඒ පුංචි දරුවෙකුට මේ අන්තර්ජාතික භාෂාවක් කොහොමද ඇතුළත් කරන්න කියන එක තමයි මූලික අරමුණ උනේ. දැනටත් අපි හැමෝම එක පෙරපාසල් වල මේ කටයුත්ත කරගෙන යනවා. නමුත් ඒක තවත් ඉදිමත් අයුරින් කරගෙන යන්නේ කොහොමද කියන එක තමයි සර්ගේ උත්සාහය උනේ. ඉතින් අපි දීර්ඝකාලීනව අපි පොත්පත් තරම් සෙන්ටෙන්ස් පැටර්න්ස් ඕවා ලියලා යෙදিলা නිතරම නැහැ දැන්. නමුත් ඒක ගලපලා යමක් කරගන්න හැකියාව තිබුණත් භාෂාවේ තියෙන නීති රීති වලට අනුව කොහොමද අපි මේක කරන්න කියන එක අවබෝධ කරලා දීලා මේ වැඩසටහන කරන්න සර් ගොඩක් මහන්සි වුණා. ඉතින් ඒකට අපි ස්තුතිවන්ත වෙනවා. ඉතින් දවස් 10ක් අපි සියලුම දෙනා විවිධ පළාත් වලින් ඇවිල්ලා අපි මෙතන මමයි රේණුකා ටීචර්යි එක පළාතෙන් ආවට එක තැනකින් ආවට අනිත් අය ඔක්කොම අපිට මෙතෙන්දි මුණ ගැහුණු අලුත් මේ මිතුරියන් හැමෝම එක තැනක එකට විනෝද වෙලා සතුටින් හිටියා. එකට උයාගෙන කෑවා බිව්වා. එකට වැඩ ටික කරා. ඉතින් හැමෝටම ස්තුතිවන්ත වෙනවා. අපි මිනිසුන් වුණාම විවිධ මිනිස්සු කොටස් කිහිපයක් එකතු වෙලා එක තැනක එකම විදියට ජීවත් වෙන්න සිද්ධ වුණාම තමන්ගේ මොන ක්‍රමවේදයන් තිබුණත් අපිට අර තියෙන සමාජයට අනුගත වෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා අපි සියලුම දෙනා මේ තියෙන සමාජයට අනුගත වෙලා
සර්ලා ඔයාලත් එක්ක හැමෝමත් එක්ක අපි හිතනවා අපිට පුළුවන් උපරිම හොඳට අපි හිටියා කියලා. ඉතින් මේ අවස්ථාව සලසා දුන්න ඔබ හැමතෙම ස්තුතියි. අයිබෝන් සියලු දෙනාටම අපි 4 වෙනිදා මෙහෙට ආවා. අපිට එන්න ඇත්තටම සහයෝගය ලබා දුන්නේ අපේ චන්ද්‍රයන් ටීචර්. එයා තමයි නංගි අපි යම් මෙහෙම ඉංග්‍රීසි ටික හදා ගන්න ඕනේ. ඒ නිසා අපි යන් කියලා කතා කළා. එතුමිය විශ්වාස කරලා ආවා. ඇවිල්ලා හිටන් අපි මේ දවස් දැන් 10ක් මෙතන ගත කළා. ඒ ඇවිල්ලා හොඳ සහෝදරිය ටිකක් හම්බුණා. ඒ වගේම කමල්ගොඩ සර් අනිත් මිස්ලා දෙන්න අපේ සුචි අපිත් එක්ක සහෝදරිය වගේ බැඳුණා. අපි මෙතන අපේ ගෙදර වගේ තමයි හැසිරුනේ වැඩ කළේ එකමුතු අපි හැමදෙනාම අපි එක පවුලක් වුණා. ඇත්තටම අපිට අවශ්‍ය දැනුම පැත්ත ගත්තාම විශේෂයෙන්ම මේ ස්තුතිවන්ත වෙනවා කමල්ගොඩ සර්ට ටෙන්ස් ටික ඉතා සරලව ඇඟට දැනෙන්න හිතට දැනෙන්න කියා දුන්නා. දැන් තමයි ටෙන්ස් ටික මෙච්චර කාලයකට පස්සේ මේ විදිහට හසුරවන්න ඕනි කියන දේ දැනුනේ. දැන් අපි පළවෙනි අඩිය තිබ්බා. හැබැයි ඉතින් දෙවෙනි අඩියේ උස්සනකොටම අපිට මෙහෙන් යන්න වෙනවා. තව අපිට ටික දවසක් ඉන්න උනා නම් සමහර විට අපි මේ කතාවත් ඉංග්‍රීසියෙන්ම කතා කරලා යයි කියන තැන මට හිතෙනවා. නමුත් ඉතින් සුචීලා අපි ඊට ඉස්සලා යවනවා අපි ගෙවල් වලට මොනා කරන්නද? ඉතින් බලාපොරොත්තු වෙනවා අපි කාණ්ඩේ හරි නිරන්තරයෙන් නිතරම කරදරයක් වෙයි. ඒ වුණත් අපි කතා කරමු. අපි කොහොම හරි මේ තිබ්බ පියවරේ ඊගාව පියවර තියබලා ඉදිරියටම යමු. අපි සියලු දෙනා හරි එකතු වෙලා ඒ ගමන යමු. ඇත්තටම දැන් ආසයි ඉංග්‍රීසි කියන විෂයට ඉගෙන ගන්න ආසයි ස්පෝකන් වලට. ඉතින් අපි එකම පවුලක් වුණා. දැන් අපේ පවුල දාලා අපි යනවා. පරණ කැදැල්ලට අපිට ගෙදර ටිකක් හරි පොඩි හිතේ තියෙන දේවල් අමතක කරලා ඉන්න පුළුවන් උනේ මෙතන තිබුණ සහෝදරකම එක්ක. මම වැඩිපුරම මේ දේ දකිනවා. ඒ වගේම අපිට ලෙක්චර් දෙන්න ආපු අනිත් ටීචර්ස්ලාස් ඒගොල්ලන්ට ඉතාම ආදරෙන් මතක් කරනවා. ඒගොල්ලෝ අපිට අවශ්‍ය විදිහට ඉගෙනීම් කටයුතු කළා. ඒ වගේම මොල්ඩීස්ලා හරි ෆ්‍රෙන්ඩ්ලි. ඒගොල්ලෝ ආදරෙන් මතක් කරනවා. ඉතින් ස්තුතියි. බයි බයි. everyone. මම ප්‍රියංගදා පෙරේරා කැලණියෙන් ශයකෝ ECCD ආයතනයේ මීට පෙරත් ප්‍රෝග්‍රෑම්ස් වලට මම ජොයින් වෙලා තියෙනවා. ඉන්දියාවේ අපි පෙර පාසල් ගුරු සංගමයේ දෙපාරක්ම ගියා. ඒ වගේ ලොකු ප්‍රොජෙක්ට් වලට සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් ඒ හරහා තමයි මේ ඉංග්‍රීසි පාඨමාලාවට යමු උනේ. ඉංග්‍රීසි පාඨමාලාවක සම්බන්ධයෙන් කියනවා නම් ඇත්තටම අපිට අවශ්‍යම දෙයක් තමයි ස්පෝකන් ඉංග්‍රීසි කියන එක. ඒක පෙර පාසලට ගියාම පෙර පාසලට අපේ එළියට ගියාම සමාජයට ගියාම ඒක ගොඩක්ම තේරුනේ රටින් එළියට ගියාට පස්සේ. මොකද අපේ මව් භාෂාව නෙමෙයි ඒක පාවිච්චි කරන්නේ. ඉතින් මට එතනදී මගේ හැකියාවන් පෙන්වන්න පුළුවන් වුණාට වචනෙන් කියන්න බැරි කමක් තිබුණා. ඒක මට ගොඩක්ම දැනුනේ එතකොට. ඒකටම ගොඩක් මට ෆීල් වුණේ. ඉතින් සර් මෙහෙම එකක් කමල්ගොඩ සර් මෙහෙම එකක් කරනවා කියලා කිව්වම මට ගොඩක් සතුටු හිතුණා. අපේ චන්ද්‍රාණි මිස් අනිවාර්යයෙන්ම ප්‍රියන්න දවස් සම්බන්ධ වෙන්න කියලා කිව්වා. ඉතින් අපි ඔක්කොම එකතු වෙලා මෙතෙන්ට ආපුවම තව නොයෙකුත් පළාත් වලින් ගුරුවරියන් සම්බන්ධ වෙලා හිටියා. ඉතින් අද වෙනකොට කියන්න ඕනේ ඉතින් හැමදේම අපි හොඳට බොහොම සහෝදරත්වයෙන් හැමදේම බෙදා හදාගෙන හොඳට ජීවත් වුණා. විශේෂයෙන් කියන්න ඕනේ පාඨමාලාව සම්බන්ධයෙන් ඉංග්‍රීසි පාඨමාලාවල් ගන්නවට සම්බන්ධ වෙලා තියෙනවා. ක්ලාසස් වලට ගිහිලා තියෙනවා, ඉන්ඩිවිජුවලි ගිහින් තියෙනවා, YouTube channel ෆලෝ කරලා තියෙනවා. නමුත් දැන් ග්‍රැමර් කියන එක අපිට දෙනකොටම අපි ඉංග්‍රීසි භාෂාව කියන එක ඇත්තටම මම පෞද්ගලිකව ප්‍රාථමික මට්ටමේ ඉන්නේ. ග්‍රැමර් කියන එක දෙන්නේ අපිට හරිම බැරෑරුම් විදිහට පටන් ගන්නවා හරිම සරලයි එහෙම කියලා තමයි. නමුත් මේ පාඨමාලාවේදී ඇත්තටම ග්‍රැමර් කියන එක අපිට ඒක ග්‍රැමර්ද ඉගෙන ගන්න කියන නිකන් අපි කතා කරන විදිහ තමයි කමල්ගොඩ සර් අපිට කියලා දුන්න. අපිට ඒක ලොකු බරක් වුණේ නැහැ ඔළුවට. ඉංග්‍රීසි කියන එක ලේසි වුණාට මම වගේ කෙනෙකුට ඒක ලොකු දෙයක් ඉගෙන ගන්නවා කියන්නේ ලොකු කාලයක් තිස්සේ ප්‍රැක්ටිස් වෙන්න ඕනේ. සර් නිතරම කියන්නේ ප්‍රැක්ටිස් කරන්න. ඇත්තට මේ හැම වෙලේම මට පොත් දීලා කොළ දීලා මේවා පාඩම් කරන්න කියලා සර් කිව්වේ නෑ. මේ පාඨමාලාවේ තියෙන විශේෂත්වය තමයි
අපිට නිතරම ප්‍රැක්ටිස් උදේ වරුවේ ග්‍රැමර් කොටසක් කරනවා. ඒ ග්‍රැමර් කොටස හවස් වරුවේ අපි බොහොම රිලැක්ස් එකේ සර් අපිත් එක්ක ඩිස්කස් කරනවා. ඉතින් එතනදී අපි ඇත්තටම ඒක තමයි විය යුත්තේ. අපිට නොදැනීම අපි සමහරලා ඒ වචන අපි ඉගෙන ගත්තා. ඉතින් මේ ඉදිරියට මේකට සම්බන්ධ වෙන ගුරුවරයන්ට ගුරුවරුන්ට කියන්න තියෙන්නේ ඇත්තටම ඔබේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න ඔබට තේරෙයි. මට තේරෙනවා මම හිටියට වැඩිය පුංචි අඩියක් ඉස්සරහට ගිහින් හිටිනවා කියලා. එතකොට යම්සි දැනුමක් තියෙන හෝ නැති කෙනෙකුට ඊට මෙතනින් එළියට යද්දී දවස් 10 හෝ ඉස්සරහට එහෙම යද්දී තමන්ගේ දියුණුව තමන්ටම දකින්න පුළුවන්. ඉතින් අපේ කමල්ගොඩ සර්ට විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා. ගරු කරනවා සහ ECCD ආයතනයේ සියලුම නිලධාරීන් මහත්මීන්ට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මගේ දයාබර මේකට සම්බන්ධ වෙච්ච සියලුම ගුරුවරයන්ට මට ඇත්තට මෙතනදී කියන්න ඕනේ ඒ ගුරුවරයන් සියලු දෙනා මමත් එක්ක 7 දෙනෙක් ඉන්න හිටියා. සියලුම ගුරුවරයන් 6 දෙනා මට හැම වෙලේම හැම දෙයකදම මගේ පිටිපස්සෙන් හිටියා. බැරි වෙන අවස්ථාවලදී වචන ඒ හැමදේම කියා දුන්නා. බෙහෙවින්ම ස්තුතියි සර්ට වගේම එතුමියන්ලටත් බෙහෙවින්ම ස්තුතියි. Thank you very much. සුබෝදෑසනක් සියලු දෙනාටම. අපි අගෝස්තු 4 ඉඳලා මේ දක්වා දවස් 10ක් එක දිගටම කමල්ගොඩ සර්ගේ මේ කැම්ප් එකට සහභාගී වුණා. අපිට භාෂාව පිළිබඳ තිබුණු පොඩි අඩුපාඩු ටික හදාගන්න මේක හොඳ අවස්ථාවක් වුණා. ඒ වගේම මේ අලුත් යාළුවෝ ටිකක් හම්බ වුණා. විදේශීය හොඳ මිතුරෝ ටිකක් හම්බුණා. ඒ වගේම අපිට ලොකු සහයෝගයක් දුන්නා සර්ගේ ස්ටාෆ් එක ඇතුළු මේ සුචි මහත්තයා අපිට ලොකු සහයෝගයක් ලබා දුන්නා. ඒ වගේම අපි ගාව තිබ්බ පොඩි අඩුපාඩු හදාගන්න මේක හොඳ අවස්ථාවක් විදිහට මම නම් දකිනවා මගේ ජීවිතේ. ඉදිරියට මේකට සහභාගී වෙනවා නම් ගුරුවරියන් හොඳට ඒ ගැන හොඳ අවධානයකින් ඉඳලා තමන්ගේ පැත්තනොත් ලොකු කොටසක් ඒ සඳහා විය යුතුයි කියන තැන ඉඳලා මෙතන කැම්ප් එකෙන්ම නැතුව තමන්ගේ කැපවීමෙන් ලොකු කොටසක් කරගන්නවා කියන තැන ඉඳලා සහභාගී වෙන්න අපි ගත්ත දැනුම බොහෝමයි, අත්දැකීම් බොහෝමයි. ඒ වගේම අපිට හොඳ අවස්ථාවක් මේක ඉදිරියට අපේ ශාස්ත්‍රයේ ඉදිරියට යන්න. ඒ නිසා හැමෝටම හොඳ අවස්ථාවක් මේ සඳහා එකතු වෙනවා. සියලු දෙනාටම සුබ උදෑසනක් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අපි අගෝස්තු 4 වෙනිදා මෙම ස්ථානයට පැමිණියා මේ පෙර පාසල් සම්බන්ධ ඉංග්‍රීසි භාෂා දැනුම පිළිබඳව වැඩි පුහුණුවක් සඳහා මේ අවස්ථාව අපිට සලසා දුන්නේ විශේෂයෙන්ම රත්නපුර දිස්ත්‍රික්කයේ අපේ දිස්ත්‍රික් ගුරු සංගමේ නායිකා චන්ද්‍රානි ගුණසිංහ මැතිණිය. එතුමිය ඇත්තටම අපිව සම්බන්ධ කරලා මේ දවස් 10 ඇතුළත අපි ඉංග්‍රීසි භාෂාව පෙර පාසලේ කරගෙන යන්නේ කොහොමද කියන එක ක්‍රියාත්මක කරන්නේ කොහොමද පොඩි දරුවොත් එක්ක අපි මේ භාෂාව හසුරවන්නේ කොහොමද කියලා ලොකු දැනුමක් අවබෝධයක් ලබා ගත්තා. ඇත්තටම අපේ මෙම ස්ථානයේ බාරව කටයුතු කරන අපේ කමල්ගොඩ සර් දිවාරය නොබලා අපිට ලොකු දැනුමක් දෙන්න කටයුතු කරා. ඒ වගේම අපේ සියලු අඩුපාඩුකම් ගැන හොයලා බලපු වසලා මිස්, දිනිති මිස්, සුචාරිත මහත්මයා ඒ ඇතුළු සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. අපි මුලදීම අගෝස්තු 4 වෙනිදා මෙම ස්ථානයට එද්දී අපිට හිතුණා අයියෝ කියලා වගේ හිතුණා. නමුත් අද දවසේ අද අගෝස්තු 13 අපිට දාලා යන්න දුකයි හිතෙන තරම් අපි මෙතනට බැඳුණා. මෙතනත් එක්ක ඉඳ ආසාවක් ඇති වුණා. නමුත් ඉතින් අපි අපේ අවශ්‍ය කටයුත්ත කරගත්තට පස්සේ අපි මෙතනින් යන්න ඕනේනේ. ඒකින්ද අපි මේ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙමින් අපේ වැඩ කටයුතු නිමා කරගත්තා. ආයිබෝවන්. සුබ උදෑසනක් වේවා සියලු දෙනාටම. good morning. අපි සියලු දෙනාම දවස් 10ක් තිස්සේ මේ ආයතනයේ ඉඳගෙන ඉංග්‍රීසි ඉගෙන ගත්තා. ඇත්තටම ඉංග්‍රීසි භාෂාව කියන්නේ දවස් 10කින් ඉගෙනගෙන අවසන් කරන්න පුළුවන් භාෂාවක් නෙමෙයි.
එතකොට පෙර පාසල් ගුරුවරු විදිහට මේ දවස් 10 තුල ඉංග්‍රීසි භාෂාවේ දැනුම අපිට ලබා දුන්න අපේ සර්. ඒ වගේම කියන්න ඕනේ මෙතන අපිට අපේ ගෙදර වගේ අපේ ගෙදරක හිටියා ගෙදර ඉන්නවා වගේ අපිට දැනුනේ. අපේ කට්ටියත් එක්ක ඉන්නවා වගේ අපිට දැනුනේ. ඒක හරිය වටිනවන්නේ. ඒක හරිය වටිනවා. දැන් වෙන තැන්වල නේවාසික පුහුණුවකට ගියොත් ඒක හරිය නිර්ණායක ගොඩක් තියෙනවා. මෙහි එක නිර්ණායකයක්වත් නැහැ. අපේ ගෙදර වගේ අපි සතුටින් මේ දවස් 10 ගත කරා දැනුම බෙදාගත්තා. යාළුකම් වැඩි වුණා. යාළුකම් අලුත් යාළුවෝ හඳුනා ගන්න ලැබුණා. එතකොට මේක අලුත්ම අත්දැකීමක් අපිට. අපේ පෙර පාසල් ජීවිතයේ අලුත්ම අත්දැකීමක්. මේ වෙලාවේ අපේ කමල්ගොඩ සර්ට ස්තුතිවන්ත වෙන්න ඕනේ. මේ ගත්ත උත්සාහයට අපිට ඉංග්‍රීසි භාෂාවේ මූලික දැනුම ලබා දුන්නා. ඉතින් අපි මහන්සි වෙලා පොතපත කියවලා ඉංග්‍රීසි ෆිල්ම්ස් බලලා ඒ වගේ අපි තමයි මහන්සි වෙන්න ඕනේ දැනුම වර්ධනය කරගන්න පොත්පත් කියවලා කතා කරලා පාවිච්චි කරන්න ඕනේ ඉංග්‍රීසි භාෂාව අමාරුවෙන් හරි සහලා දැන් අපිට තියෙන්නේ අපි හිර වෙච්ච ගතියක් නේ තියෙන්නේ. දන්න දේත් එළියට එන්නේ ටිකක් වෙලා ගියාට පස්සේ. ඒකට අපි ඒ අඩුපාඩු හදාගෙන ඒ සබකෝලය නැති කරගෙන දැන් මෙතන ඒක නැති කරා අපේ හැමදාම අපි උදේට මෝර්නින් සර්කල් එක කරා. ඒ වගේ විවිධ විදිහට ප්‍රෝග්‍රෑම් එක සකස් කරලා තිබුණා. ඒකට ඇත්තටම ස්තුතිවන්ත වෙන්න ඕනේ පළමුවෙන්ම කමල්ගොඩ සර්ට. ඊගාවට අපේ වත්සලා මිස්, දිනිති මිස්, විශේෂයෙන්ම අපේ සුචරිත මහතා ගොඩාක් වෙහෙසුණා අපේ සැප පහසුව වෙනුවෙන්. ඒ වගේම අපිට උගන්වන්න ආපු ලෙක්චර්ස්ලට ඒ වගේම මගේ ආදරණීය ගුරු තුමියන් සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. සමහර වෙලාවට හිත රිදෙන්න ඇති මං කෑ ගහනකොට ඒක හිතලා නෙමෙයි මං ඒවා කරන්නේ. ඒක නිසා ඇත්තටම මම ගොඩක් සතුට වෙනවා මේ වගේ අවස්ථාවක් අපේ අනිත් ගුරුවරුන්ටත් ලබා දෙන්න පුළුවන් නම් මේක තව ටිකක් දියුණු කරගෙන ඒක